ගැටබරුව රජමහා විහාරය. ගැටබරුව රජමහා විහාරය ශ්‍රී ලංකාවේ මාතර දිස්ත්‍රික්කයේ කොටබල ප්‍රදේශයට ආසන්නව පිහිටි පුරාණ බෞද්ධ විහාරයකි. අනුරාධපුර යුගයට සම්බන්ධ ඉතිහාසයක් ඇති මෙම විහාරය වලගම්බා රජ සමයේ භික්ෂූන් වහන්සේලා වාසය සඳහා භාවිතා කළ ගල් කුහරයක් මූලික කරගෙන ආරම්භ වූ බවට විශ්වාස කෙරේ. මෙහි විශේෂ ලක්ෂණය වන්නේ ගල් ලෙනක් තුළ පිහිටි ප්‍රධාන බුද්ධ මන්දිරය. එහි බුද්ධ ප්‍රතිමාවක් සහ අග්‍ර ශ්‍රාවකයන් වූ සැරියුත් සහ මුගලන් මහරහතන් වහන්සේලාගේ ප්‍රතිමාවන්ද දැකිය හැකිය. මෙම ලෙන් විහාර සැලැස්ම ශ්‍රී ලංකාවේ පුරාණ ලෙන් විහාර සම්ප්‍රදායට බොහෝ සෙයින් සමාන බවටද සාක්ෂි පවතී. විහාර පරිසරයේ දේවාල කිහිපයක්ද පවතින අතර ඒ අතරින් ගැටබරුව විහාරය ප්‍රසිද්ධ වන්නේ රජ්ජුරු බණ්ඩාර දෙවියන් සඳහායි. රජ්ජුරු බණ්ඩාර දෙවියන් කෙරෙහි බැතිමතුන්ගේ විශාල විශ්වාසයක් පවතින අතර විවිධ බලාපොරොත්තු සඳහා බොහෝ දෙනා මෙහි පැමිණ පුද පූජා පවත්වා භාරහාර වෙති. බෞද්ධ හා දේවාල චාරිත්‍ර එකට එක් කරමින් වාර්ෂිකව මෙහි පැවැත්වෙන ඇසළ පෙරහැරද දේශීය මෙන්ම විදේශීය ජනතාවගේද විශාල ආකර්ෂණයක් දිනාගෙන ඇත. අවස්ථාවක් ලැබුණු විටක මෙම පූජනීය ස්ථානයට පැමිණ ගැටබරුව රජමහා විහාරයේ ශ්‍රී විභූතිය නැරඹීමට ඔබටත් ආරාධනා කර සිටිමු..